මම නම් කියන්නේ මේ දේවල් කරන්න. මොකද හැමදාම අපිට එක වගේ ජීවත් වෙන්න බෑනේ. කවදා කවුරු කොහොම වෙනකන් ඇවිදීද? කවදා අපේ ජීවිතෙන් අපිට සමුගන්න වෙයිද? කවදා අපිට ඇවිද ගන්න බැරි වෙයිද? එතකොට ඉතින් මේ දේවල් දිහා බල බල හැරි අපිට සතුටු වෙන්න පුළුවන්. මම නම් හිතන්නේ ඒක ගැන. මං හරි ආසයි මම මේ ගෙවන ජීවිතේට. ලොකුවට ප්‍රශ්න නෑ, ලොකුවට හිතන්න දේවල් නෑ. හරිම සරල ජීවිතයක්. ඉතින් මේ අපි ගෙවන්නේ අපේ ජීවිතේ හොඳම කාලේ නේ බං. මේක නම් නැති කරගන්න හොඳ නෑ ජීවිතේ. මම නම් කියන්නේ කකුල් දෙකට පණ තියෙනකන් අම්බෝ ඇවිදින්න ඕනේ ඈ. ඔච්චරයි මට කියන්න තියෙන්නේ. ඔබ ඉන්නව නේද මගෙත් එක්ක? නෑ නෑ, දැන් ඒක නෙමෙයි. ඊළඟට කොහෙද යන්නේ කියලා කල්පනා කරහන් පොඩ්ඩක්.